ආයුබෝවන් කියල පිළිගන්නවා සියලු දෙනාම අද වීඩියෝ එක තුලින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ ලොං ටර්ම් අපිට හෝල්ඩ් කරගන්න පුළුවන් හොඳ කොයින් මොනවාද කියලා ගොඩක් අය අහලා තිබ්බා. ඉතින් ඒ අය වෙනුවෙන් මේ වීඩියෝ එක තුලින් කොයින් 10ක් මම මෙන්ෂන් කරනවා. ඉතින් ඔයාලට අවුරුදු 2ක් 3ක් උපරිම අවුරුද්දට වඩා වැඩි කාලයක් හෝල්ඩ් කරගන්න පුළුවන් සුපිරිම කොයින් 10ක් තමයි අද මම මේ වීඩියෝ එක තුලින් ගේන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාලා දන්න හොඳ කොයින් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු මේ කොයින් 10 මොකක්ද කියලා. Little.